ආයිබෝවන් ඔයාලා හැමෝටම Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලා පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ C theme එකට ඩෙකොරේට් කරගත්ත මේ කේක් එක මම හදාගත්තේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ 1 kg කේක් එකක් තමයි මේ හදලා තියෙන්නේ. අඟල් 6 පෑන් දෙකක් භාවිතා කරලා තමයි මම කේක් එක බේක් කරගත්තේ. ඉතින් කේක් එකේ උස අඟල් 4යි පළල අඟල් 6යි. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මම මේ කේක් එක ඩෙකොරේට් කරගත්තේ කියලා. ඔන්න ඉතින් සුපුරුදු විදියට මම කේක් එක සෑන්ඩ්විච් කරලා ක්‍රම් කෝට් කරගත්තා. ඊට පස්සේ පැයක් විතර ශීතකරණයේ යට කොටසේ දාලා තමයි මේ එළියට අරන් තියෙන්නේ. දැන් ඉතින් පැය කාලයක් විතර ගියාට පස්සේ තමයි මම ඩෙකොරේෂන්ස් පටන් ගන්නෙ. ඉතින් යාළුවනේ අද මම මේ කේක් එක කරන්නේ ඔම්බ්‍රේ ටෙක්නික් එකට. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා ඇති ඔම්බ්‍රේ ටෙක්නික් එක කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ අපි කලර්ස් කීපයක් මික්ස් කරලා තමයි මේ කේක් එක අයිසිං කරගන්නේ. ඉතින් යාළුවනේ ඒ සඳහා මට ඕන වෙනවා කලර්ස් 3ක්. ඉතින් අද මම නිල් පාටින්නේ මේ කේක් එක ඩෙකොරේට් කරන්නේ. ඒක නිසා මම තද නිල් පාට, ලා නිල් පාට සහ තවත් ටිකක් ලා කරලා බටර් ක්‍රීම් එක අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට කැමති පාට කීපයක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. අද මම නිල් පාටින් ෂේඩ්ස් 3ක් තමයි භාවිතා කරන්නේ. පයිපිං බෑග් 3කට මේ වගේ මම කලර්ස් 3ම දාගත්තා. ඊට පස්සේ තද නිල් පාට අරගෙන මේ වගේ කේක් එක වටේට මම අරගෙන යනවා. ඉතින් මේ වගේ වට දෙකක් මම තද නිල් පාටින් ඇප්ලයි කරගන්නවා. ලා නිල් පාට අයිසිං එකත් මම මේ විදියට වට දෙකක් ගා ගන්නවා. ඊට පස්සේ තුන්වෙනි කලර් එක අරගෙන සම්පූර්ණ කේක් එකම මම කවර් කරගන්නවා. දැන් මං ස්පැචුලා එකක් අරගෙන කේක් එක වටේම තියෙන අයිසින් ටිකක් මේ විදියට ස්මූත් කරගන්නවා. ඊට පස්සේ මම මේ වගේ ස්ක්‍රේපර් එකක් අරගෙන සම්පූර්ණ කේක් එක වටේටම මේ විදියට ස්ක්‍රේප් කරගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඇති කලර්ස් 3 ගොඩාක් ලස්සනට මික්ස් වෙලා තියෙනවා. ඉතින් තනින් තන පුංචි හිඩස් තියෙනවා නම් ඒ අදාළ කලර් එක අරගෙන ඔයාලට මේ විදියට පුරව ගන්න පුළුවන්. ඊට පස්සේ නැවතත් මේ විදියට ස්ක්‍රේපර් එකෙන් ස්මූත් කරගන්න. කේක් එක මට අවශ්‍ය විදියට ස්මූත් කරගත්තට පස්සේ යාළුවනේ මම කේක් එක මතු පිට පොඩි ඩිසයින් එකක් ඇඳගන්න තමයි හදන්නේ. ඒ කියන්නේ මට මුහුදක රැලි ස්වභාවය තමයි පෙන්වන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒ සඳහා මට මේ වගේ ඇන්ගල් ස්පැචුලා එකක් එහෙම නැත්නම් හැන්දක් උනත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම ඊට පස්සේ මගේ ඇන්ගල් ස්පැචුලා එක හරි හැන්ද හරි මෙහෙම කේක් එක මතු පිටින් තියලා ටර්නින් ටේබල් එක හිමින් සැරේ කරකවගෙන යනවා. එතකොට ඔයාලට පේනවනේ රැලි ස්වභාවයක් වගේ කේක් එක මතු පිට ඇඳෙනවා. ඉතින් මේ අතර වාරයේ ඔයාලට ස්පැචුලා එක එහෙම නැත්නම් ස්පූන් එක ටිකක් උඩ යට කරන්න පුළුවන්. එතකොට රැලි ස්වභාවයක් ඔයාලට කේක් එක මතු පිට ඇඳෙනවා. ඉතින් මේ විදියටම මම කේක් එක උඩත් ඒ පැටර්න් එක ඇඳ ගන්නවා. ඊට පස්සේ මේ වගේ එඩිබල් පර්ල්ස් ටිකක් අරගෙන මම කේක් එක වටේටම හිය ගන්නවා. ඊට පස්සේ මම මර්මේඩ් ටේල් එකක් හදාගන්නයි හදන්නේ. ඉතින් මේ වගේ සිලිකන් මෝල්ඩ් ඔයාලට කේක් බඩු කඩවලින් ලබා ගන්න පුළුවන්. දැන් මම මේ වගේ තද නිල් පාට, ලා නිල් පාට සහ කහ පාට ෆොන්ඩන්ට් කෑලි කීපයක් අරගෙන මේ විදියට හොඳින් මික්ස් කර ගන්නවා. ඊට පස්සේ මම මේ ෆොන්ඩන්ට් කෑල්ල සිලිකන් මෝල්ඩ් එක ඇතුළට දාලා මර්මේඩ් ටේල් එක හදා ගන්නවා.
අපි සිලිකන් මෝල්ඩ් එකක් භාවිතා කරන්න කලින් හොඳින් කෝන් ෆ්ලවර් මෝල්ඩ් එකේ තවර ගන්න ඕනේ. ඊට පස්සේ තමයි මේ විදියට ෆොන්ඩන්ට් එක මෝල්ඩ් එක ඇතුළට දාන්න ඕනේ. ඊට පස්සේ මම මේ වගේ පොඩි රෝලින් පින් එකක් අරගෙන ෆොන්ඩන්ට් එක හොඳට මෝල්ඩ් එකට තද කර ගන්නවා. දැන් පිහියක් අරගෙන වැඩිපුර තියෙන ෆොන්ඩන්ට් කෑලි ටික මේ විදියට කපලා ඉවත් කරගෙන ෆොන්ඩන්ට් එක හොඳට තව ටිකක් මෝල්ඩ් එකට තද කරගෙන මම මෝල්ඩ් එක අනිත් පැත්ත හරවලා ඩිසයින් එක එළියට ගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඇති අපි භාවිතා කරපු කලර්ස් තුන කොච්චර ලස්සනට මික්ස් වෙලා තියෙනවද කියලා. දැන් මම මේ වගේ තව කොටස් 6ක් හදා ගන්නවා. ඉතින් මට එක ටේල් එකකට මේ වගේ කොටස් දෙකක් ඕන වෙනවා. ඒක නිසා මම මේ විදියට තවත් කොටස් 6ක් හදා ගන්නවා. දැන් මම එක ටේල් එකක් මේ විදියට අරගෙන වතුර ටිකක් ගාලා ටූත් පික් එකක් මැදින් තියා ගන්නවා. ඊට පස්සේ තවත් ටේල් එකක් මේ විදියට ඒක උඩින් අලව ගන්නවා. ඉතින් මේ විදියට මම මගේ අනිත් ටේල් දෙකත් හදා ගන්නවා. ඔන්න ඉතින් මේ වගේ මම ටේල්ස් තුනම හදාගත්තා. දැන් මම මේ ටේල්ස් තුන චුට්ටක් වේලෙන්න තියෙනවා. ඉතින් පැය භාගයක් විතර යනකොට මේ ටේල්ස් තුන හොඳින් වේලිලා තියෙනවා. ඊට පස්සේ මම තද දම් පාටින් ෆොන්ඩන්ට් කෑල්ලක් මේ විදිහට රෝල් කරගත්තා. ඉතින් මේ ෆොන්ඩන්ට් එකට මම ටයිලෝස් ටිකක් ඇඩ් කරලා තියෙන්නේ. දැන් මම ත්‍රිකෝණාකාර ෆොන්ඩන්ට් කෑලි ටිකක් මේ විදිහට කපා ගන්නවා. ඊට පස්සේ යාළුවනේ මම ෆොන්ඩන්ට් තීරුවක් මේ විදියට අරගෙන හොඳින් මේ විදියට අඹර ගන්නවා. ඉතින් ඔයාලට මේ විදියට හැම කෑල්ලක්ම අඹරගෙන වේල ගන්න පුළුවන්. මේ විදියට මම ඔක්කොම ෆොන්ඩන්ට් තීරු ටික අඹරගත්තා. ඒ වගේම මම පුංචි සී ක්‍රීචර්ස්ලා ටිකකුත් හදාගත්තා. ඉතින් ඒ සඳහා මම මේ වගේ සිලිකන් මෝල්ඩ් කීපයක් භාවිතා කරා. ඔයාලට මේ වගේ සිලිකන් මෝල්ඩ් ඕනම කේක් බඩු කඩයකින් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ කේක් එකට දාන්න ඕන නමයි තරු කීපයකුයි මම කහපාට ෆොන්ඩන්ට් එකෙන් මේ විදියට කපා ගත්තා. දැන් මම ගෝල්ඩ් ඩස්ට් එකෙන් මේ විදියට ඒ ටික කලර් කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මර්මේඩ් ටේල් තුනත් මම පර්ල් ඩස්ට් එකෙන් මේ විදිහට පොඩ්ඩක් කලර් කරගන්නවා. ඉතින් මර්මේඩ් ටේල් එකේ තනින් තන පොඩි ෂයින් එකක් එනකොට ගොඩාක් ලස්සනයි. ඒක නිසා තමයි මම මේ විදිහට පොඩ්ඩක් පර්ල් ඩස්ට් එක භාවිතා කරන්නේ. ඊට පස්සේ කේක් එකට දාන්න ඕන නම මේ විදියට මම වතුර ටිකක් ගාලා මැදින් අලව ගන්නවා. දැන් මම හදාගත්ත අනිත් ඩෙකරේෂන්ස් ටික භාවිතා කරලා කේක් එක මම මේ විදිහට ඩෙකරේට් කරගන්නවා.
කලින් හදාගත්ත සී ක්‍රීචර්ස් ලගෙත් මම මේ විදියට පර්ල් ඩස්ට් එක ඇප්ලයි කරගන්නවා. ඊට පස්සේ මේ විදියට මම හදාගත්ත මර්මේඩ් ටේල් තුන එක පිළිවෙලෙන් කේක් එක මැදින් ගහගෙන 6B නොසල් එක භාවිතා කරලා මර්මේඩ් ටේල්ස් තුන වටේට මම වතුර ස්වභාවයට අයිසිං වලින් ඩෙකරේට් කරගන්නවා. ඊට පස්සේ සුදු පාට පුංචියට ෆොන්ඩන් බෝල ටිකක් හදාගෙන මේ විදියට මම කේක් එක තනින් තනින් අලව ගන්නවා. ඔන්න ඉතින් යාළුවනේ මේ විදියට තමයි මම සී තීම් එකට කේක් එක ඩෙකරේට් කරලා ඉවර කරගත්තේ. වෙනදා වගේම අදත් මේ වීඩියෝ එකෙන් ඔයාලා නොදන්න දෙයක් ඉගෙන ගන්න ඇති කියලා විශ්වාස කරනවා. ඒ වගේම තවත් කෙනෙක්ට බලලා ඉගෙන ගන්න වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් නැවතත් මේ වගේම වීඩියෝ එකකින් ඔයාලව හමු වෙන බලාපොරොත්තුෙන් අදට සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.